අඩෝ අද වැලන්ටයින් නේද? ගිය අවුරුද්දෙත් කිව්වා ලබන අවුරුද්දේ බලමු කියලා. ඒ තාම මොකුත්ම නෑ. ලබන අවුරුද්දේවත් බලමු. යමු මචං. මල්වත්තම පිරිලා අද රතු පාටින් ජෝඩු ටිකක් යනවා හරි රෝස මල් අත්ති මම බලනවා කන්නාඩිය දිහා බැලුවම හැන්ඩ්සම් කොල්ලෙක් මට මතක් වෙනකොට. ඉස්සර අම්මා කිව්වේ අපි කතාකර වෙනකන් ඉවසපන් දැන් 20ක් පැනලා මම්ම තාම හුදකලාවෙන් රෝස පෙත්ත පාසක් අතට දැනිලා නෑනේ හැන්ඩ්සම් වුණාට මගේ අතේ රේඛා මැකිලා නෑනේ. රෑ 12ට ඩේටා කාඩ් එක දාගන්න ඉන්කොග්නිටෝ ගිහින් බ්‍රවුසර් හිස්ට්‍රි මකන්න ලෝෂන් බෝතලේ ඉවරයි තව එකක් ගන්න අපි වගේ සිංගල් කොල්ලෝ තනියම විඳවන්න. කෙල්ලෝ ඉන්න උන්ට අද පර්ස් එක හිස් වෙයි හෙට වෙද්දි උන් ටික රෙදි හොද හොද ඉඳි අපි හැන්ඩ්සම් සිංගල් කොල්ලෝ තනිවම හිනා වෙයි ලබන පාර කොහොම හරි එකක් සෙට් කරගන්නමයි. වැලන්ටයින් මට මොන්න වැලන්ටයින් හැන්ඩ්සම් වුණාට පර්ස් එක තාම හරි ෂයින් ලබන අවුරුද්දේවත් බලමුද කෙල්ලෙක් තවම නෑනේ අපිට මැච් වෙන කෙනෙක්. මොන නිදහසක්ද බං කන්නාඩියෙන් බලද්දි හැන්ඩ්සම්. ඒත් අල්ල බලද්දි රේගා නෑ අම්මලා කිව්වේ විතර ගනකන් ඉන්න කියලා. ටැයිසත් පැනලා අන්තිමට හැන්ඩ්සම් අපිට ඉතිරි වුණේ මැකුණු රේබ්‍රා විතරයි. රෑට ඩේටා කාඩ් දාලා බ්‍රවුසර් හිස්ට්‍රි මකලා ලෝෂන් බෝතලේ ඉවර කරලා අපි තාම මෙතන ලබන හුද්දේ අනිවාර්යයෙන්ම එකක් සෙට් කරගන්නවා. අම්මපා අත්ත මේ මචං ඉන්කොග්නිටෝ ඉකෝ ඉන්කෝ හැන්ඩ්සම් අපිට මොන වැලන්ටයින්ද ලබන අවුරුද්දේවත් බලමු. වැලන්ටයින් මට මොන වැලන්ටයින් හැන්ඩ්සම් වුණාට පර්ස් එක තාම හරි ෂයින් ලබන අවුරුද්දේවත් බලමුද කෙල්ලෙක් තවම නෑනේ අපිට මැච් වෙන කෙනෙක්. වැලන්ටයින් මට මොන වැලන්ටයින් හැන්ඩ්සම් වුණාට පර්ස් එක තාම හරි ෂයින් ලබන අවුරුද්දේවත් බලමුද කෙල්ලෙක් තවම නෑනේ අපිට මැච් වෙන කෙනෙක්.